ඒ වගේම ඔබට මතක් කරන්න කැමති අද DJ පාටි එකක් තියෙනවා DJ එකක් තියෙනවා මෙතන. ඔයාලට පුළුවන් ටිකක් dance කරන්න මෙතන enjoy කරලා ඒ වගේම මේ මොහොත මේ දවස තව ටිකක් කලර්ෆුල් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් අපි ඒකට ආරාධනා කරනවා සියලුම දෙනාට. මේ දැනුවත් කිරීම සියලුම දෙනාට විශේෂයෙන්ම සියලුම වාහනවල අයිතිකාර මහත්මීන්ට මහත්මරුන්ට අපේ සෝල්ස් ටිකක් තියෙනවා. ඒ ස්ථානවල ඩ්‍රිෆ්ට් කරන්න එපා. මොකද ඒ තැන්වල කෑම බීම තියෙනවා. ඉතින් ඒ කෑමම තමයි ඉතින් ඔයගොල්ලෝ කන්නේ. අන්තිමට ඩ්‍රිෆ්ට් කරලා වැලිත් එක්ක දුවිලිත් එක්ක. ඒ නිසා ප්ලීස් ඒ තැන්වල ඩ්‍රිෆ්ට් කරන්න එපා. කිලිල්ලා සෙන්නවා. අපි බුද්ධිමත් වෙමු. රයිට්. ඒතකම අපි ආරාධනා කරනවා. රයිට්. ඒතකම අපි ආරාධනා කරනවා සියලුම ක්ලාසික් කාර්ස් වල බෙස්ට් මොඩිෆයිඩ් ක්ලාසික් කාර් ඉවෙන්ට් එකට සම්බන්ධ වෙන Where am I going now? Just falling over dreams. Now I'm just so far gone, this isn't what it seems. Taking me so damn long, it's fading from belief. I need to slow this down, it's burning from beneath.